හොඳයි. මේ වීඩියෝ එක මම කතා කරන්නේ database management system question series එකේ question set number 24. ඉතින් අපි වැඩි කතා නැතුව යමු question set 24 එක අපි මොකක්ද අහන්න කියලා. දැන් අහනවා. Find out the details of the student who got the lowest marks in the subject of science in the second term examination and the class in which he is studying. ඒ කියන්නේ දෙවන වාර විභාගයේ විද්‍යා විෂයට අඩුම ලකුණු ලබාගත් සිසුවා සහ ඔහු ඉගෙනුම් ලබන පන්ති විස්තර ඔයාලා බලන්න කියලා මම කියන්නේ. ඉතින් යමු අපි හේඩි ස්කේල් වලට මම මේක කොහොමද සර්ච් query එකේ ඉතින් මම කොහොමද මේක කරන්න කියලා. හොඳයි මේ විදිහට මම query statement එක type කරලා දැන් මම මේක execute කරන අපිට මොකක්ද result එක කියලා. ඉතින් අපිට result එක එනවා දෙවෙනි වාර විභාග විද්‍යාශයට අඩුම ලකුණු ලබාගත් සිසුවා සහ ඔහුගේ ඉගෙන ලබන පන්තියේ විස්තර අපිට මේ විදිහට එනවා. ඉතින් student index number 003 සචිත්‍රා වික්‍රමසිංහ. ඉතින් යා female කෙනෙක්. तो contact number එක තියෙනවා ඊට පස්සේ ආයෙත් last name එක මේ විදිහට අපිට පෙන්නනවා. ඉතින් අපි යමු ඊළඟ question එකට ඊළඟට අපි මොකක්ද අහන්නේ කියලා. Question number 2. Arrange the marks obtained by all the students for the science subject held on 2020 March 15 in ascending order. 2020 මාර්ච් 15 දින පැවති විද්‍යා විෂය සඳහා ඉගෙනුම සීලම සිසුන් ලබාගත් ලකුණු ආරෝහණ පිළිවෙලට සකස් කරන්න කියලා තමයි කියන්නේ. ඉතින් යමු අපි හේඩි ස්කිල් වලට මේක කොහොමද මම query statement එක පෙන්නන්නේ කියලා. මේ දේ මම query statement type කරා අන්න දැන් මම මේක execute කරා කරාම අපිට වෙන්නනා 2020 මාර්තු 15 දින පැවති විද්‍යාශය සඳහා සිසුන් ලබාගත් ලකුණු ආරෝහණ පිළිවෙලට ඉතින් මේ විදිහට අපිට වෙන්නනා ඉතින් මුළු එක්කෙනා 10.5ක් කරන් තියෙන ලකුණු ඉතින් අන්තිම එක්කෙනා ලකුණු 85ක් කරන් තියෙනවා. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට මොකක්ද අපි ඊළඟට අහන්න කියලා. ඊළඟට අපි අහනවා find information of all students who obtained marks between 40 and 80 in the mathematics subject of the examination held on 2020 17 so 2020 7 මාසයේ 10 දින පැවති විභාගයේ ගණිත විෂයෙන් ලකුණු 40ත් 87 අතර ලකුණු ලබාගත් සීලු සිසුන්ගේ තොරතුරු සොයන්න කියලා තමයි අපිට කියන්නේ. ඉතින් අපි යමු දැන් හේඩි ස්කේල් වලට මේක කොහොමද මම කරන්න කියලා. හොඳයි
හොඳයි මම කලින් කොස්චන් එකේම තිබ්බ කුයි ස්ටේට්මන්ට් එකේ අන්තිමට තිබ්බ මම කන්ඩිෂන් එක වෙනස් කරා. ඉතින් අපි බලමු මේක එක්සිකියුට් කරමු මොකක්ද අපේ රිසල්ට් එක කියලා. ඉතින් ඔන්න අපිට එනවා 2020 7 වෙනි මාස 10 වෙනි දින පැවති විභාගයේ ගණිත විෂයෙන් ලකුණු 40-87 අතර ලබාගත් සිසුන්ගේ තොරතුරු ටික තමයි අපිට මේ විදිහට පෙන්වන්නේ. ඉතින් මෙතන 44.12ක් කරන් තිනවා සඳුන් විජේරත්න. ඊට පස්සේ අන්තිම එක්කෙනා එයා නිසංසලා වික්‍රමනායක එයා 70.5ක් ලකුණු අරන් තිනවා. ඉතින් අපි යමු දැන් ඊළඟ ක්වෙස්චන් එකට මොකද්ද අපි අහන්නේ කියලා. අන්තිම ක්වෙස්චන් එක. ඉතින් අපිට කියනවා මේකේ arrange the above result in descending order. ඉතින් අපි ගත්ත result එක කියන්නේ third question එක අපි ගත්ත මෙන්න මේ result එක ඒක අවරෝහණ පිළිවෙලට සකස් කරන්න කියලා මෙතන දැන් අපිට කියනවා. ඉතින් අපිට තියෙන්නේ මේ query statement එකේ අපිට condition එක විතරයි වෙනස් කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට මම කලින් තිබ්බ query statement එකට මම අන්තිමට දැම්මා order by ඒ marks ටික descending orders ඉතින් නැත්තම් අවරෝහණ පිළිවෙලට පෙන්වන්න කියලා මම මෙතන අන්තිමට මම condition එක කියන order by කියලා දැම්මා. ඉතින් අපි බලමු මේක execute කරලා අපිට කොහොමද මෙතන result එක එන්නේ කියලා. ඉතින් මෙතන හොඳට අවධානය යොමු කරලා ඉන්න ඔයගොල්ලෝ. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට පෙන්නනවා මම කිව්ව විදිහටම ඒ කියන්නේ descending order අවරෝහණ පිළිවෙලට මෙන්න මේ විදිහට අපිට ශිෂ්‍යයන් ටික සහ ඒ කියන්නේ ශිෂ්‍යයන්ගේ විස්තර සහ ඒගොල්ලන්ගේ මාක්ස් ටික අවරෝහණ පිළිවෙලට කියන්නේ ලකුණු වල මම මෙතන යොදලා තින්නේ ලකුණු අවරෝහණ පිළිවෙලට සකස් කරන්න ගියා. එතකොට ලකුණු සහ ඒ ශිෂ්‍යයාගේ විස්තර ටිකත් මේ විදිහට අවරෝහණ පිළිවෙලට සකස් කරා. ඉතින් මේ විදිහට තමයි මම database management system question series එකේ question set number 24 එක මම කළේ.